ඇත්තටම ඔයාට සමහර පුරුදු අතෑර ගන්න බැරි ඇයි? ඔයාගේ මොළයෙන් මේ පුරුදු වලට ආස කරන එක සිම්පල් හේතුවක් තියෙනවා. ඒ තමයි ඒ පුරුදු වලින් ඔයාගේ ශක්තිය ඉතුරු කරනවා. ඒ කියන්නේ ඔයා එකම දේ නැවත නැවත කරනකොට ඔයාගේ මොළය විසින් මේක කරන්න ෂෝට් කට්ස් හොයාගන්නවා. ඉතින් ඔයා නොදැනුවත්වම මේ දේවල් ඔයාගේ පුරුදු බවට පත් වෙනවා. ඉතින් මේ දේ හොඳ දෙයක් වුණත් නරක දෙයක් වුණත් ඔයාගේ මොළයට ඒක අදාළ වෙන්නේ නැහැ. මොකද මේ වගේ වෙලාවට ඔයාගේ මොළය වැඩිපුර සලකන්නේ කාර්යක්ෂමතාවයට. ඔයා මොකක් හරි පුරුද්දක් නවත්තන්න උත්සාහ කරනකොට ඔයාගේ මොළයට ඒක දැනෙන්නේ අනාරක්ෂිත බවක් විදිහට. මොකද මේ අලුත් හැසිරීමක් කියන්නේ ටිකක් අවිනිශ්චිත දෙයක්. ඒ නිසා ඔයාගේ මොළයෙන් ඒකට යම්කිසි ප්‍රතිරෝධයක් දක්වනවා. ඉතින් මේ දක්වන ප්‍රතිරෝධය කියන්නේ ඔයාගේ දුර්වලතාවයක් නෙමෙයි. මොළයෙන් එහෙම කරන්නේ ඔයාගේ ආරක්ෂාවට. කොහොම වුණත් මේ පරණ පුරුද්දක් නවත්තන්න යනකොට ඔයාට අපහසුතාවයක් දැනෙනවා කියන්නේ ඔයාගේ මොළය අල්ලන් ඉන්න මේ පැරණි ස්නායු මාර්ග වෙනස් වෙලා නව ස්නායු මාර්ග සෑදෙනවා කියන එකයි.